මම අද ඔයාලට කියලා දෙන්නම් Photoshop පාවිච්චි කරලා ඕනම ඉමේජ් එක කලර් එක චේන්ජ් කරගන්න විදිය. ඉතින් මේ තිරේ දිස්වෙන පරිදි ඔයාලට ඉහළින් බලා ගන්න පුළුවන් මේ කළු පාට කාර් එක. ඒ තමයි මගේ ඔරිජිනල් ඉමේජ් එක. ඉතින් ඊට පහලින් තියෙන්නේ මම චේන්ජ් කරපු කලර්ස් තමයි සුදු පාට, රතු පාට, රත්තරන් පාට වගේ කලර්ස් ඕන එකකට ඔයාලට චේන්ජ් කරගන්න පුළුවන්. මේක හරිම ලේසි. ඉතින් අපි Photoshop වලට ගිහිල්ලා බලමු මේ දේ කොහොමද කරගන්නේ කියලා. හරි මම Photoshop වලට මගේ image එක open කරගත්තා. ඉතින් ඔයාලට මේ layers යටතේ බලා ගන්න පුළුවන් background කියලා. ඉතින් මම මේක උඩ right click කරලා duplicate layer එකක් create කරගන්නවා. එහෙමත් නැත්නම් මේ background layer එක select කරලා මම keyboard එකේ control J click කරලා layer එකක් create කරගන්නවා duplicate layer එක. හරිද? ඊට පස්සේ මම මේ background layer එක මේ ඇහැ සලකුණ උඩ click කරලා ඒක hide කරගන්නවා. මම ක්‍රියේට් කරගත්ත ලේයර් එක new car කියලා රීනේම් කරනවා. හරිද? ඉතින් අපි මේ කාර් එකේ කලර් එක චේන්ජ් කරන්න කලින් අපිට චේන්ජ් කරන්න ඕන ඒරියා එක සිලෙක්ට් කරගන්න ඕන. ඉතින් අපි ඒකට මේ ටූල් බාර් එකේ මේ පෙන් ටූල් කියන එක තමයි ඒකට භාවිතා කරන්නේ. පෙන් ටූල් එක භාවිතා කරලා අපි හොඳ සිලෙක්ෂන් එකක් කරන්න නම් අපි මේ ඉමේජ් එක zoom කරන්න ඕන. zoom කරගත්තම තමයි අපිට හොඳට මේ line එක හරියට select කරගන්න පුළුවන්. මම නම් zoom in out කරන්න භාවිතා කරන්නේ mouse එක තමයි. mouse එකේ scroll button එක. mouse එක පාවිච්චි කරලා ඔයාට zoom in out කරගන්න දන්නේ නැත්නම් මම මෙන්න වීඩියෝ එකක් කරලා තිනවා. මම මෙතන ඉහළින් දාන්නම්. ඔයගොල්ලෝ ඒකත් බලන්න. ඒකේ link එකත් මම description එකේ දාන්නම්. ඒක බලලා හදාගන්න කොහොමද mouse එකෙන් image එක zoom in out කරගන්න විදි. හරිද? දැන් මම මුලින්ම මේ new car කියන layer එක select කරගෙන pen tool එක භාවිතා කරලා අපි මේ car එක වටේටම ඉස්සෙල්ලා select කරගෙන ඉන්න ඕන. පළවෙනිදි මම නම් කරේ ඒ විදියට. හරිද? ඉතින් ඒකට අපිට මේ tire අවශ්‍ය වෙන්නේ නැහැ. tire නැතුව අනිත් ඔක්කොම select කරගන්න ඕන car එක වටේ. ඉතින් මම නම් මෙන්න මෙහෙමයි කරේ. ඔයාලත් try කරලා බලන්න. මම මේ ෆොටෝ එක zoom කරගන්නවා. හරිද? මට ඇති වෙන ප්‍රමාණයට zoom කරගන්නවා. මම ඉතින් මෙන්න මෙතනින් පටන් ගන්නවා. ඔයා කැමති තැනකින් පළවෙනි point එක පටන් ගන්න පුළුවන් ෆොටෝ එකේ. මම ආයෙ මෙන්න මේ හරියෙන් පටන් ගන්නවා. හරි. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයා කැමති ගානකට zoom කරගන්න තරමට ඔයාට මේ line හරියට ගන්න පුළුවන්. ඉතින් මම ඔන්න දැන් zoom කරගෙන ඉවරයි. දැන් මම මෙතන පළවෙනි point එක මෙතන click කරනවා. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් මේ line එක දිගේ ඔහොම click කරගෙන යන්න. ඉතින් ඔයාගේ අත්වැරදීමකින් මේ පිට click වුණොත් ඔයාට පුළුවන් keyboard එකේ control set click කරලා නැවත ඒක ආපස්සට එන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයා මුළු කාරක වටේම යන්න ඕන. හරිද? ඔයා මුලින්ම කාරක වටේ යන්න. මම දැන් මෙතනින් වීඩියෝ එක ස්පීඩ් කරනවා. ඉතින් අපිට මේකට ටික වෙලාවක් යන නිසා අපි ඔක්කොම ටික select කරගෙන ආවට පස්සේ කතා කරමු ඊටු ටික. හරි. හරි දැන් මම වටේම select කරගෙන ඇවිල්ලා මම අර මුලින්ම click කරපු තැනට තමයි අන්තිමට ආවේ. ඔයා අන්තිමට ඔයාගේ pen tool එක මුලින්ම click කරපු point එක උඩ click කරන්න. හරි. ඊට පස්සේ ඔයා මේකේ මැද right click කරලා make selection click කරගන්න. ඊට පස්සේ මෙතන බිඳුවක් තියෙද්දි ඔයා මේක okay කරගන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් select කරගත්ත area එක. ඉතින් දැන් අපිට මේ area එක තියෙද්දි මේ අපිට මේ වටේ තියෙන background එක අයින් කරගන්න තමයි ඕන. ඒකට මොකද්ද කරන්නේ? මේ ඉහළ ඔයාලට බලා ගන්න පුළුවන් select කියලා තියෙනවා. අන්නේ select කියන එක click කරලා ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් inverse. ඒ කියන්නේ shortcut එකෙන් යනවා නම් shift control I. ඔයා මේ inverse click කරන්න. ඊට පස්සේ ඔයා keyboard එකේ delete
ක්ලික් කරන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එකේ තිබිච්ච ඒරියා එක ඩිලීට් වෙලා ගියා. කීබෝඩ් එකේ ඩිලීට් කියන බටන් එක ක්ලික් කරලා හරි නැත්නම් මෙතන මේ එඩිට් මේ ක්ලියර් කියන එක ක්ලික් කරලා හරි ඒ වැඩේ කරගන්න පුළුවන්. දැන් අපි ඒ වැඩේ කරගෙන ඉවරයි. ඊළඟට මම මේ ඉමේජ් එකේ කලර් එක චේන්ජ් වෙන්න ඕන ඒරියා විතරක් තියෙද්දි අනවශ්‍ය ඒරියා සියල්ලම ඉවත් කරනවා. මම ඔයාලට පෙන්වන්නම් මම ඉවත් කරන ඒරියා මොනවද කියලා මේ විදිහට highlight කරලා මම මේ රතු පාටින් highlight කරලා තියෙන හැම ඒරියා එකක්ම ඉවත් කරගන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන් මොකද ඒ තැන් වලට අපිට කලර් එක චේන්ජ් වෙන්න ඕනේ නැහැ. හරි මම ඔයාලට එකක් කරලා පෙන්වන්නම්. ඊට පස්සේ ඔයාලට පුළුවන් සියල්ල මේ විදිහට ඉවත් කරගන්න. අපි මේ new car කියන layer එක select කරගන්නවා. ඊට පස්සේ අපි මේ headlight එක zoom කරගමු. අපි pen tool එක අරගෙන ඉතින් මම මේ smooth selection එකක් කරන්නේ නැහැ. ඉතින් ඔයා හිමින් සැරේ වගේ හරියට මේක select කරගන්න. මම ඔයාලට පෙන්වන්න ඕනේ නිසා එකටක් ගාලා කරනවා. නැත්තම් ගොඩ වෙලාවක් යනවා මේ වීඩියෝ එක ඉවර කරන්න බෑ. ඔය විදිහට අපි හිතමු මේ headlight එක ඉවත් කරනවා කියලා. අපි මේ headlight එක වටේම pen tool එකෙන් select කරන් ඇවිල්ලා පටන් අන්තිම පොයින්ට් එක පටන් ගත්ත පොයින්ට් එකට ක්ලික් කරනවා. ක්ලික් කරලා ඒක මැද right ක්ලික් කරලා make selection ක්ලික් කරගෙන ඊට පස්සේ පිදයක 0 තියලා okay කරනවා. ඊට පස්සේ keyboard එකේ delete යතුර ක්ලික් කරනවා. හරිම ලේසි. ඉතින් ඔන්න ඔය විදිහට මම අනවශ්‍ය ඒරියා සියල්ලම මේ ඉමේජ් එකේ ඉවත් කර ගන්නවා. හරි ඉතින් අනවශ්‍ය ඒරියා සියල්ලම ඉවත් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට ඒක දිස් වෙන්න ඕන. ඉතින් දැන් ඉතින් අපිට හරිම ලේසියෙන් කලර් එක චේන්ජ් කරන්න පුළුවන් මේ කාර් එකේ. ඔන්න ඔය ටික තමයි ඕනම දෙයක කලර් එක චේන්ජ් කරන්න ඕන නම් මේ සෙලෙක්ෂන් එක තමයි ටිකක් අමාරු. ඉතින් ටිකක් කාලය යනවා. කාලය වැය කරලා මේ විදිහට සෙලෙක්ට් කර ගන්න ඕන. ඉතින් මම මෙතනදී මොකද්ද කරන්නේ? කීබෝඩ් එකේ control යතුර ක්ලික් කරගෙන new car layer image එක උඩ ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක select වුණා. ඊට පස්සේ මම මේ උඩ තියෙන select කියන එක ක්ලික් කරලා save selection ක්ලික් කරනවා. ඊට පස්සේ මේකට මම new car කියලා නමක් දීලා ඕකේ කරගන්නවා. හරි මේ select වෙච්ච එක අපිට deselect කරන්න පුළුවන් මෙතනින්. නැත්නම් keyboard එකේ control D ක්ලික් කරන්නත් පුළුවන්. දැන් ඉතින් මම මේ new car කියන එක මේ bin එකට ක්ලික් කරලා ඇද ගන්නවා. හරි ඊට පස්සේ අපිට දැන් මේ car එකේ color එක change කරන්න ඕන නම් අපි select ගියා load selection වලට ගියා. අපි දීපු නම new car කියන එක තේරුවා ඕකේ කරා. හරිද? ඊට පස්සේ අපිට මේ විදිහට select area පේනවා. අපිට ඒක ඉවත් කරගන්න පුළුවන් view extras ක්ලික් කරාම දැන් මම මේ layer 0 එක new layer එකට ඇදලා දාලා තව layer එකක් හදා ගන්නවා. මම layer 0 එක hide කරලා මේ layer 0 copy කියන එක red කියලා නම් කරනවා. හරි දැන් මම මේ කාර් එක red කරන්න තමයි යන්නේ. මම මේ red කියන layer එක select කරලා ඊට පස්සේ මේ උඩ image කියන එක ක්ලික් කරලා image adjustment hue saturation කියන එක උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ මෙන්න මේ window එක ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනදී මේ colorize කියන කොටුවට tick එක දාන්න. ඔයාලට බලා ගන්න පුළුවන් tick එක දානකොටම color එක change වුණා. ඉතින් ඔයාලට මේ slider එහාට මෙහාට කරලා හිතේ හැටියට ඕනම color එකක් හදා ගන්න පුළුවන්. අපි හිතමු red වගේ හදන්න ඕන නම් ඔයාලට මේ විදිහට ඔන්න අපි red නම් ඔක okay කරා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාගේ red car එක. හරිද? දැන් මම මේ red car එක කෙලින් තියෙන ඇහැ සලකුණ ක්ලික් කරලා ඒක හංගනවා. ඊට පස්සේ නැවතත් layer 0 select කරලා නැවතත් new එක උඩට ඇදලා දානවා. ඊට පස්සේ මම layer 0 hide කරනවා. මම layer 0 copy කියන එක green කියලා දෙනවා. ඒ කියන්නේ කොළ පාට. දැන් මම මේ green කියන එක උඩ ක්ලික් කරලා image adjustment hue saturation කියන එක ක්ලික් කරලා දැන් මම මේක කොළ පාට කරන්න තමයි යන්නේ. මම මෙතන colorize කියන එකට ටික් එක දාලා ඉතින් ඔයාගේ අවශ්‍යතාවය අනුව ඔයා කැමති කොළ පාටකට ගෙන්න පුළුවන්. මේ යට ස්ලයිඩ් එක එහාට මෙහාට දාලා dark light ඕන විදියකට ඔයාට හදා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදියට තමයි ඉතින් තරම් මේකේ color change කරලා layer හදාගන්නේ. මම දැන් green එක මේ හැසලකුණ ක්ලික් කරලා එකත් හංගනවා. නැවතත් 0 layer 0 එක ක්ලික් කරලා නැවතත් new එක උඩට දානවා. layer 0 එක hide කරලා layer 0 copy එක white කියලා නම් කරනවා. ඒ කියන්නේ සුදු අපි මේක layer white කියන එක
ක්ලික් කරලා image adjustment hue saturation ඊට පස්සේ මෙතන colorize දැන් අපිට මේක white කරන්න ඕන නිසා ඔයාගේ අවශ්‍යතාවය අනුව ඔයාගේ හැට දිස්වෙන විදිය අනුව ඔයා ඉතින් මේක හදාගන්න. මට හිතෙනවා මේ white එක හොඳයි කියලා. ඉතින් ඕකේ කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් සුදු කොළ පාට රතු පාට ඔය වගේ ඔයාලට ඇත්තිතරම් කලර් චේන්ජ් කරන්න පුළුවන්. ඉතින් දැන් ඔයා දැක්ක මම කරපු විදිහ මම තව එකක් කරලා පෙන්නන්නම්. මම මේ layer 0 එක select කරලා ඒක ඇදලා මේ new layer එකට දානවා. ඊට පස්සේ layer 0 එකේ tick එක අයින් කරනවා. දැන් මම මේක gold color කරනවා නම් මම මේක gold කියලා නම් කරනවා. හරි නැවතත් gold කියන layer එක select කරා image adjustment hue saturation ගියා. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට ඇතිතරම් කලර් චේන්ජ් කරලා මේ වගේ ඉමේජ් හදාගන්න පුළුවන්. ඉතින් මේ වගේ ඉමේජ් හදාගත්තට පස්සේ දැන් අපිට මේ රතු පාට, කොළ පාට, සුදු පාට, රත්තරන් පාට ඉමේජ් හතරම සේව් කරගන්න ඕන නම් මේ ඇහැ සලකුණ නැවත ටික් එක දාන්න. මෙහෙම ටික් එක දැම්මට පස්සේ වාට මේ ඉමේජ් හතරම එකවර සේව් කරන්න පුළුවන්. ඉතින් මම පෙන්නන්නම් මම ඉමේජ් හතරම මෙතන ඉඳලා සේව් කරන විදිය. ඔයා මෙතන ෆයිල් ක්ලික් කරලා මේ ස්ක්‍රිප්ට් කියන එක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ පහළට එනකොට ඔයාට බලා ගන්න පුළුවන් export layers to file කියලා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා මේ ෆොටෝ හතර සේව් වෙන්න ඕන තැනක් දෙන්න කොහේ හරි. මම ඩෙස්ක්ටොප් එකේ ෆෝල්ඩර් එකක් හදලා දෙනවා. new folder එකක් ක්ලික් කරලා new car කියලා ඒකටත් දෙනවා. ඉතින් මේ new car කියන folder එකට තමයි මේ ෆොටෝ හතරම මම දැන් සේව් කරන්න හදන්නේ. red green white gold කියන මෙතන visible layers only කියන එක select කරන්න. png 24 කියන එක මෙතන select කරගන්න. transparency trim layer එක තිබුණාට කමක් නැහැ. මෙහෙම තියෙද්දි ඔයා මේ run කියන එක උඩ click කරන්න. මේක successful වෙනකම් මොකුත් click නොකර ඉන්න. හරියට බලා ගන්න පුළුවන් script alert කියලා වැටලා export layers to file was successful කියලා තියෙනවා. අපි ඒක okay click කරලා අපි බලමු ඩෙස්ක්ටොප් එකේ new car කියන folder එකට ගිහිල්ලා කොහොමද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ කාර් හතරම සේව් වෙලා තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි ඕනම දෙයක කලර් එක චේන්ජ් කරගන්න පුළුවන් හිතේ හැටියට. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ගොඩක් අයට වටී කියලා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, share කරන්න, subscribe කරන්න. මේ වගේ තවත් වීඩියෝ අරගෙන නැවත එන්නම්.